ආයුබෝවන් Travel with Max එක්ක යන දියඇලි සවාරියේ මම දැන් ඇවිල්ලා ඉන්නේ දියලුම ඇල්ලේ උඩ කොටස සුන්දරත්වය විඳින්න. දැන් මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ උඩ දියලුම ඇල්ල. ඉතාම මනරම් දිය දහරක් තමයි මේ දිය ඇල්ලෙන් ගලා හැලෙන්නේ. අද දවසේ ඉහළ කඳුකර ප්‍රදේශවලට ඇති වූ දැඩි වර්ෂාව නිසා දිය ඇල්ලේ ප්‍රචණ්ඩත්වය ඉතා වැඩි වෙලා තියෙනවා. පැහැදිලි ජලය ගලා හැලෙන්නේ නැහැ. නමුත් ඉතාම අවදානම් මේ අවස්ථාව මේ ප්‍රදේශය. මේ වගේ වෙලාවට මේ වගේ තැන්වල නාන්න යෑම ඉතාම අවදානම්. ඔබට මේ පේන්නේ උඩ දියලුම ඇල්ල. ඔබ බෙරගල ප්‍රදේශයට ආවොත් අනිවාර්යයෙන්ම වැල්ලවාය පාරේ ඇවිල්ලා උඩ දියලුම ඇල්ලත් බලලා යන්න අමතක කරන්න එපා. Travel with Max එක්ක අපි දියලුම ඇල්ලේදී හම්බෙමු.